දැන් මේ විදිහටම රතු පාට කායක නිර්මාණය කරලා x 293ක් හා y 211ක් වෙන තැනින් තියන්න ඕනේ. මම sprites ක්ලික් කරනවා. නැවත මම දැන් make new sprite block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා රතු පාට කායක තේරුවා. ඊළඟට මම make new sprite add block එක ඉදිරියේ තියෙන location block එක delete කරනවා. දැන් නැවත locations ක්ලික් කරලා location xy block එක මේ විදිහට drag කරනවා. දැන් x කියන තැන අපි 293 කියලා ටයිප් කරමු. y කියන තැන 211 කියලා ටයිප් කරමු. දැන් මේ කාර්යයේ ප්‍රමාණය 70ක් විදිහට සකස් කරමු. මම sprites ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා රතු කාර්යය තේරුවා. මෙතන මම 70 කියලා ටයිප් කරනවා. රතු කාර්යය දකුණට ගමන් කරන නිසා අපි ඒ විධානය සකස් කරමු. මුලින්ම behaviors ක්ලික් කරන්න. sprite begins block එක set size to block එක පහළට drag කරන්න. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා රතු කාර්යය තෝරන්න. දැන් නැවත behaviors ක්ලික් කරන්න. දැන් behaviors ක්ලික් කරලා moving south and loop block එක begins ඉදිරියට drag කරන්න.